සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා Dinuk Boy YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එක විශේෂ වීඩියෝ එකක්. ඉතින් අද මට කතා කරන්න යන්නේ අද මට ස්පොන්සර් කරන්නේ Sri Lanka Telecom. ඉතින් Sri Lanka Telecom කියන්නේ ඔයගොල්ලෝ ගොඩක්ම ඉන්ටර්නෙට් යූස් කරන සහ ඔයගොල්ලන්ගේ POTV සහ POT lines ඔයගොල්ලන්ගේ මේවා කරන ශ්‍රී ලංකා ආයතනයක්. ඒ කියන්නේ Sri Lanka Telecom. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් ඒගොල්ලන්ගේ මේ දවස්වල ප්‍රොමෝෂන් එකක් යනවා මේ ෆයිබර් ලයින් එක අපේ යටතට බාර දෙන්න කියන්නේ අපේ අපිට ෆයිබර් කනෙක්ෂන් එක අරගෙන අපිට ලොකු නොයෙකුත් දේවල් අපිට විශේෂත්ව සහ වැදගත් වෙන දේවල් මේ ෆයිබර් ලයින් එකෙන් අපිට ගොඩාක් වැදගත් වෙන දේවල් තියෙනවා. ඉතින් මේකෙන් තියෙන අපිට තියෙන වාසිය තමයි අපිට GB 100ක් ඒගොල්ලෝ GB 100ක් අපිට ලබා දෙනවා. ඉතින් මේක මාස දෙකක් යනකල් GB ඕගොල්ලන්ට වැය වෙන්නේ නැහැ මොනම සෝෂල් මීඩියා එකකටවත්. ඕගොල්ලන්ට මාස දෙකකින් පස්සේ ඕගොල්ලන්ගේ GB 50 ඩේ ටයිම් වලට GB තව 50ක් නයිට් ටයිම් ඩේටා වලට ඕගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් මේකේ මාස දෙකකින් පස්සේ ඕගොල්ලෝ මොකක් හරි YouTube වීඩියෝ එකක් එහෙම නැත්නම් TikTok වීඩියෝ එකක් එහෙම නැත්නම් Instagram වීඩියෝ එකක් මේවා කරනවා නම් පබ්ලිෂ් කරනවා නම් සහ පෝස්ට් කරනවා නම් හැම ඒ වීඩියෝ එකකට අදාළ වෙන හැම දෙයක්ම ඕගොල්ලන්ට කැපෙන නිසා ඕගොල්ලන්ගේ වැය වෙන්නේ නයිට් ටයිම් GB වලින්. ඉතින් මේක තමයි මේකේ තියෙන විශේෂත්වය. ගොඩක්ම කාඩ්ස් එහෙම නැත්නම් ඩයලොග් වලට එහෙම ඩයලොග් වලට එහෙම නැත්නම් වෙනම මේගොල්ලන්ගේ වෙනම පැකේජ් එකක් තියෙනවා. පරණ පැකේජ් එකක් කියන්නේ රුපියල් 750 වගේ පැකේජ් එකකින් පටන් ගන්නෙ. ඉතින් ඒකට GB 5යි හම්බෙන්නේ. GB 7.5ක් හම්බෙන්නේ. ඒකත් නයිට් ටයිම් ඩේටා සහ ඩේ ටයිම් ඩේටා ඔයගොල්ලෝ Facebook එකේ එහාට මෙහාට ගියපු ගමන් ඒක ඉවර වෙනවා. ඉතින් මේක මාසෙන් මාසෙට ඒක අලුත් වෙනවා. ඉතින් ඇත්තටම ඒක ඕගොල්ලන්ට පාඩුයි. ඊට පස්සේ ඕගොල්ලෝ වෙනම කනෙක්ෂන්ස් වලට යනවා. ඒකට ඩයලොග් වලට එහෙම නැත්නම් ඕගොල්ලෝ මොබයිල් හොට්ස්පොට් පාවිච්චි කරලා ඕගොල්ලෝ මේ වගේ වැඩ කරගන්නවා. ඉතින් මේ ෆයිබර් කනෙක්ෂන් එකෙන් මේ දෙන ප්‍රොමෝෂන් එකකින් සහ මේ දෙන ප්‍රොමෝෂන් එකෙන් ඕගොල්ලන්ට ගොඩක් ඉස්සරහට වැඩකටයුතු කරගන්න පුළුවන්. හරි. අපි නම් මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ ෆයිබර්. එතකොට ඔයගොල්ලන්ට මේක ලබා ගන්න ඕන නම් ඔයගොල්ලෝ SLT Mobitel ආයතනයට යන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ෆෝන් නම්බර් එකෙන් 12 අමතලා ඔයගොල්ලන්ට කියන්න පරණ තියෙන ෆයිබර් පරණ තියෙන මේ ADSL ලයින් එක මට ෆයිබර් කනෙක්ෂන් එකකට කන්වර්ට් කරගන්න ඕනේ කියලා. එතකොට ඒගොල්ලෝ ටෙක්නීෂියන්ස්ලා ඔයගොල්ලන්ගේ ගෙදරට ගෙවල් වලට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ සම්පූර්ණයෙන්ම ඒ තියෙන මේවා බලලා ඔයගොල්ලන්ට ෆයිබර් කනෙක්ෂන් එකකට මේක මාරු කරලා දෙනවා. හරිම ලේසි. ඉතින් ඔයගොල්ලන්ගේ සම්පූර්ණයෙන්ම ADSL තියෙන රවුටර් එක මාරු වෙනවා කන්වර්ට් වෙනවා අදාළ ඒ රවුටර් එකකට. එතකොට ඔයගොල්ලෝ මේක තනිකරම මේක වැඩ කරන්නේ වීදුරු කූරකින්. ඒ කියන්නේ මේ ෆයිබර් කනෙක්ෂන් එක වැඩ කරන්නේ වීදුරු කූරකින්. ඉතින් මේක මාර ෆාස්ට්. දැන් මොකක් හරි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරනවා නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝ මොකක් හරි වීඩියෝ එකක් පබ්ලිෂ් කරනවා නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝ ෆොටෝ එකක් යවනවා නම් මේක ඔයගොල්ලන්ගේ ඇස් පිල්ලම් ගහන්න කලින් මේක සෙන්ඩ් වෙලා ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ බය වෙන්නේ නැති මේක මෙහෙම යනකොට මේකේ අවශ්‍ය data ටික ටක් ගාලා ඉවර වෙනවා කියන්නේ. මොකද මේකේ fast නෑ. එහෙම වෙන්නේ නෑ. මේක limit කරලා තියෙනවා මේගොල්ලෝ. ඔයගොල්ලෝ දැන් මොකක් හරි වීඩියෝ එකක් යවනවා නම් ඒ වීඩියෝ එක යන්නේ මම කිව්වා වගේ night time data වලින්. එතකොට night time data ඉවර වෙනවා night time data ඉවර වෙනවාද කියලා බයනේ. එහෙම වෙන්නේ නෑ. ඔයගොල්ලන්ට මාසයක් පුරාවටම මේ GB ටික GB 50. එතකොට මේක ගැන කතා කරොත් එහෙම මට ඊයේ තමයි මම මේකට අයිදුම් කරේ. එතකොට මට අද ඒගොල්ලෝ ටෙක්නීෂියන්ස්ලා ඒගොල්ලෝ අපිට රවුටර් එක දීලා ගියා. මම ඕගොල්ලන්ට රවුටර් එක පෙන්නන්නම් දැන්. අපි අන්බොක්ස් කරගෙන බලලා ඉමු රවුටර් එක මොන වගේද කියලා. මේ රවුටර් එකේ තියෙන විශේෂත්වය සහ රවුටර් එක මොන වගේද කියලා අපි කතා කරමු. අපි දැන් බලමු. මේ තියෙන්නේ රවුටර් එක. ඉතින් මේ රවුටර් එකේ ඕගොල්ලන්ට ගහලා දෙනවා SLT Fibe 1 කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ බොක්ස් එකක තමයි මේ රවුටර් එක එන්නේ. ඉතින් අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. ඔයගොල්ලන්ට පේනවා මම අන්බොක්ස් කරගන්න. ඉතින් මේ විදිහට තමයි රවුටර් එක දක්වන්න ලැබෙන්නේ. ඉස්සෙල්ලාම මේකේ පේපර් වර්ක්ස් දක්වන්න ලැබෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකේ පේපර් වර්ක්ස් ටික තියෙනවා. මේ රවුටර් එක කොහොමද හඳුන්වලා දෙන්නේ? කොහොමද මේක වැඩ කරන්නේ කියලා මේකෙන් ඕගොල්ලන්ට බලලා චෙක් කරගන්න පුළුවන්. එතකොට මේකේ අර ADSL කේබල් එක වගේ මේක TV එකේ අර setup box එකට, ඒ කියන්නේ ඕගොල්ලන්ගේ POTV box එකට සම්බන්ධ වෙන part එක තමයි මේ තියෙන්නේ. TV එකේ box එකට සම්බන්ධ වෙන part එක මේ තියෙන්නේ.
එතකොට මෙන්න මේක තමයි විශේෂයෙන්ම තියෙන දේ. මෙන්න මේක ඇතුලේ තමයි අර මම කිව්ව වීදුරු කූර. එහෙම නැත්නම් මේ ලයින් එක අදින්න ෆාස්ට් වෙන ලයින් එක කියන්නේ මේ ලයින් එක තියෙන්නේ මෙන්න මේක. මේක ඕගොල්ලන්ගෙන් එන ඒ වීදුරු කූරට මේක සම්බන්ධ වෙනවා. අනිත් එක මේකේ රවුටර් එකේ තියෙන මේ මේකෙන් සම්බන්ධ වෙලා ඒක රවුටර් එකට කනෙක්ට් වෙනවා. මෙන්න ඒක තමයි මේ කනෙක්ටර් බාර් එකක්. කියන්නේ මේක තමයි කනෙක්ට් කරගන්නේ අපේ රවුටර් එකයි සහ ඒ එන ලයින් එකයි. right. එතකොට මේක තමයි මේ තියෙන පවර් සොකට් එක. මෙන්න මේක තමයි පවර් සොකට් එක. මේකට 12 volts adapter එකක් දීලා දින ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක තමයි මේකේ තියෙන පවර් සොකට් එක. එතකොට මෙන්න මේක තමයි රවුටර් එක. right. ඔයගොල්ලන්ට පේනවා ඇති රවුටර් එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තිනවා. අර දැන් සාමාන්‍යයෙන් එන රවුටර්ස් වල ලයින් එකයි එන්නේ. මේකේ ලයින් දෙකක් එවිලා තිනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. එතකොට මේකේ ගොඩක් ලයිට්ස් තියෙනවා මේකේ. මේකේ ගොඩක් ලොකු පෝට්ස් වගේකුත් තියෙනවා. ඉතින් මේ පෝට්ස් ගැන කතා කරොත් එහෙනම් මේ පෝට්ස් අර ලයින් ටික සම්බන්ධ කරන ලයින් ටිකයි. එතකොට POTV ලයින් එකයි ADSL LAN 1 කියන ලයින්ස් ටික තමයි දක්නට වෙන්නේ. ඊට පස්සේ එහා පැත්තේ උගන්ට වෙනවා මේකේ සයිඩ් පවර් ස්විච් එක. එතකොට පවර් සොකට් එක උගන්ට දක්නට වෙනවා. එතකොට මෙතන තියෙන්නේ මේක අදාළ වෙන මේක සිස්ටම් එක දාන USB කේබල් එක. එතකොට ඔයගොල්ලෝ මේකේ දක්නට ලැබෙනවා SLT Fibe කියලා ගහලා තිනවා. එතකොට මෙන්න මෙතනින් මේ අදාළ ලයිට්ස් ටික ඔයගොල්ලන්ට දක්නට ලැබෙනවා. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ පොඩි චිට් එකක් දෙනවා. ඔයගොල්ලන්ගේ මේකේ තියෙන දේවල් ටික දාලා. එතකොට මෙන්න මේක තමයි අපේ POTV ඒ කියන්නේ අපේ LAN line එකකින් එන line එකට සම්බන්ධ කරන කේබල් එක. right මම box එක පැත්තකින් තියාගන්න. හරි. එතකොට අපිට පුළුවන් මෙන්න මේ කනෙක්ෂන් ටික පාවිච්චි කරලා අපේ රවුටර් එක සෙටප් කරගන්න. ඒක බදාදා තමයි ඒගොල්ලෝ හයි කරලා දෙන්නම් කිව්වේ. එතකොට මම උගලන්ට බදාත් තව වීඩියෝ එකක් අරන් එන්නම්. කොහොමද මේක අපිට සෙටප් කරගෙන මේගොල්ලෝ අපිට මේක හදලා දීලා අපේ කනෙක්ෂන් එක කොච්චර මේ ඉක්මනට මේ වෙනවද කියලා මම බදාදා ඔයගලන්ට වීඩියෝ එකක් අරන් එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට මේක සෙටප් කරගත්තට පස්සේ මේ විදිහට ඔයගලන්ට රවුටර් එක දක්නට ලැබුණා. එතකොට ඔයගලන්ගේ තියෙන සම්පූර්ණයෙන්ම තියෙන ඒ රවුටර් එක වෙනස් වෙලා මෙන්න මේ රවුටර් එක තමයි ඔයගලන්ට දක්නට ලැබෙන්නේ. ඉතින් මේකේ තියෙන පොඩි අවශ්‍යයක් තියෙනවා. ඔයගලන්ට ලයිට් ගියාම ඔයගලන්ගේ කනෙක්ෂන් එක ඒ කියන්නේ ඔයගලන්ගේ ෆෝන් ලයින් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ තව දෙයක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ වැඩිපුරම කෝල්ස් කරනවා නම් මේ ෆයිබර් කනෙක්ෂන් එක ආවට ගියාට පස්සේ ඔයගොල්ලෝ කෝල්ස් ගනිමේ පොඩ්ඩක් ප්‍රමාණතාවය අඩු කරන්න. මොකද බිල කැපෙනවා. එතකොට කියන්නේ බිල වැඩි වෙනවා. ඒක නිසා ඒකත් මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. මේක කනෙක්ෂන් එක ගන්නකොට ඕගොල්ලෝ කෝල්ස් ලෑන්ඩ් ලයින් එකෙන් කෝල්ස් ගන්න ප්‍රමාණතාවය අඩු කරන්න. එතකොට ඒකත් මතක් කරන ගමන් තව දෙයක් ඕගොල්ලන්ට මතක් කරන්න තියෙනවා. ඕගොල්ලෝ තව කනෙක්ෂන්ස් මේකේ තියෙනවා. මේකේ අන්ලිමිටඩ් පැකේජ් එකකුත් තියෙනවා. ඕගොල්ලෝ අන්ලිමිටඩ් පැකේජ් එකට යනවා නම් අනිවාර්යයෙන්ම මේකේ තියෙන ඒ කනෙක්ෂන් එකේ තියෙන ෆාස්ට් එක වඩා අඩු වෙනවා, ස්පීඩ් එක වඩා අඩු වෙනවා. ඒ වුණාට ඕගොල්ලන්ට ඒ කනෙක්ෂන් එකනොත් වැඩ කරගන්න යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ෆයිබර් කනෙක්ෂන් ලයින් එක අපිට ලබා දීලා ෆයිබර් කනෙක්ෂන් එක ලයින් එකකින් කොහොමද වැඩ කටයුතු ටික සහ මේකේ තියෙන ෆීචර්ස් සහ මේකේ තියෙන විශේෂත්වය මොනවද කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ. එතකොට අද මේ වීඩියෝ එකෙන් මොනවා හරි ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් විතරයි ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ videos ඔයගොල්ලන් ගාවට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මගේ Facebook page එක තියෙනවා. එතකොට මගේ Instagram එක තියෙනවා. Facebook page එකක් තියෙනවා. Facebook page එකේ link එක දාන්න. ඔයගොල්ලෝ ඒකට ගිහිල්ලා ඒක like කරන්න. මගේ Facebook page එක like කරන්න. එතකොට මගේ YouTube channel එක subscribe කරන්න. හොඳ නරක අපි conversation එකකින් කතා කරමු. ඔයගොල්ලෝ මාව contact කරගන්න ඕන නම් අනිවාර්යයෙන්ම Instagram එකෙන් message එකක් දාන්න. මම ඔයගොල්ලන්ගෙන් එන Instagram එකෙන් එන message වලට අනිවාර්යයෙන්ම මම reply කරනවා. එතකොට ඔයගොල්ලන්ට අදාළ links, ඒ කියන්නේ මේක ගන්න පුළුවන් අදාළ links ඔක්කොම මම description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ඒවට ගිහලා මේක ඔයගොල්ලෝ details කතා කරගන්න ඒගොල්ලන්ත් එක්ක මේකේ දේවල් ටික කතා කරගන්න. එතකොට අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. අපි එහෙනම් අනිත් තව වීඩියෝ එකකින් අලුත් වීඩියෝ එකකින් හමුවෙමුදුරු මේ වගේ අලුත් review සහ මේ වගේ tech gadgets එතකොට
ගේමින් ස්ට්‍රීමින් වගේ ගොඩක් දේවල් වලින් මම ඉස්සරහට වීඩියෝස් අරන් එන්නවා අරන් එන්න ඉඩ තියෙනවා අරන් එනවා අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ඒ වීඩියෝස් අනිවාර්යෙන්ම බලන්න මගේ YouTube channel එක subscribe කරන්න like කරන්න share කරන්න එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙනතුරු ඕගොල්ලන්ට ජයෙන් ජයම වේවා